ඔන්න ඉතින් බජට් කිචන් එකෙන් අදත් මම ආවා ඔයාලට අලුත්ම රෙසිපි එකක් අරගෙන. ඉතින් මගේ බිත්තිය පිටිපස්සේ අමුත්තෙක් ඉන්නවා. මම වගේනේ පොඩි ෂේප් එකක් තියනවානේ. ඉතින් මේ දැන් අපේ කුෂීගේ බර්ත්ඩේ කියනවානේ හැපි බර්ත්ඩේ එක. ඉතින් හැපි බර්ත්ඩේ එකට මෙතන තමයි ඩෙකොරේට් කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් මේ එක පූසෙක් ඇලෙවුවා මේ පූසන්ගේ තීම් එකකට තමයි මේ පාර කුෂීගේ බර්ත්ඩේ එක සමරන්නේ. ඉතින් ඒක තමයි මේ එක ඉන්නේ කරවල තියෙන තව මේ හරියෙන් තව ඩෙකොරේට් ටිකක් කරනවා. ඉතින් ඒ ගැන විස්තර ඔයාලට පුළුවන් vlogging channel එකේ බලා ගන්න. හරි. අනම් මනම් කතා ඕනේ නෑ. අපි කන්න හදමු නේද? ඔයාලා ගොඩක් බලනවා නේද කොරියන් ඩ්‍රාමාස්? මම නම් කොරියන් ඩ්‍රාමාස් ආයි නෑ. මොකක්ද ඒකට කියන්නේ? මම ටිකට වැඩ කළා පොඩ්ඩක් රිලැක්ස් වෙන්න මම කරන්නේ ගෙදරදී කොරියන් ඩ්‍රාමාස් බලන එක. ඉතින් ඒවා එක එක කෑම කියන කොරියාවේ එක එක කෑම හදනවා, එක එක ඔය සෙල්ලම් තියෙනවා. ඉතින් මමත් හරි ආසයි ඒවා try කරන්න. ඉතින් ඔන්න අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොරියාවට යන්නේ නැතුව ලංකාවේ ඉඳන් මේ සරල අමුද්‍රව්‍ය පාවිච්චි කරලා කොහොමද කොරියාවේ කට්ටිය කන රස රාමයන් එකක් හදාගන්නේ කියලා. ඉතින් මම දන්නවා කොරියන් ඩ්‍රාමාස් බලන අය නම් රාමයන් කියන වචනේ අහුව ගමන් දන්නවා ඇති මොකක් ගැනද මම මේ කියන්නේ කියලා. හැබැයි මේ ගැන නොදන්න අයත් ඇති නේද? ඉතින් රාමයන් කියන්නේ නූඩල්ස් එකක්. ඉතින් ඒකට ඒ රසටම ලංකාවේදී හදාගන්න බෑ. මොකද සාමාන්‍ය කෙනෙක් ගාව ඒ වගේ අමුද්‍රව්‍ය නැහැ. ලක්සරි කිචන් එක නම් ඇති. කොහොමද මගේ කුස්සිය නම් ඒ අමුද්‍රව්‍ය නැහැ. ඒ වුණාට මම ගෙදරදී එක එක කොරියන් කට්ටියගේ channel වල recipes බලලා ගෙදරදී හදලා try කරලා කාලා තිනවා රාමයන් එක. ඇත්තටම හරිම රසයි. හැබැයි මම ඒක try කරේ ෂණික නූඩල්ස් පැකට් වලින්මයි. මොකද ඒ රටේ රාමයන් හදන්නේ ෂණික නූඩල්ස් පැකට් එකකින් ඉන්නේ. ඉතින් ෂණික නූඩල්ස් වලින්ම තමයි මම try කරේ. හැබැයි ෂණික නූඩල්ස් කියන එක ආහාරයට නුසුදුසු දෙයක් නේද? ඒ කියන්නේ එක එක රසකාරක වැඩි, පිළිකාකාරක තියෙනවායි කියනවා. ගොඩක් මතවාද තියෙනවා මේ ෂණික නූඩල්ස් සම්බන්ධව. ඉතින් ඒක නිසා මම හිතුවා මේ ෂණික නූඩල්ස් එක පාවිච්චි කරන්නේ නැතුව අපි ගෙදරදී පාවිච්චි කරන සාමාන්‍ය නූඩල්ස් එක පාවිච්චි කරලා මේ රාමයන් එකක් ඉතාලම රසවත්ව හදාගන්නේ කොහොමද කියන එක ගැන ඔයාලට කියලා දෙන්න. හරි එහෙනම් අපි වැඩි කතා නොකර බලමු රාමයන් එක හදන්න අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය ටික මොනවද කියලා. නූඩල්ස් ග්‍රෑම් 200ක්, කැරට්, ගෝවා, ලීක්ස් කොලයි දණ්ඩයි මම දෙකම ටිකක් ලොකුවට කපලා ගත්තා. ඒ වගේම ගෝවත් ටිකක් ලොකු කෑලි කපලා ගන්න. හොඳද? ඉතින් මේ තියෙන්නේ මම කාගිල්ස් එකෙන් ගෙනාපු කැරට් ප්ලේට් එකක්. අපි මේකෙන් ටිකකුත් දාමු. එතකොට තලාගත්තු සුදු ලුණු බික් 5ක්, කපාගත්තු බීලුණු ටිකක්, වම්බඩු ටිකක්, ඒ වගේම අවුමිරිස් කරලක්, වතුර අඬු කෝප්ප 5ක්, සෝයා සෝස් මූඩි 3ක්, පොල් තෙල් චුට්ටක්, බිත්තරයක්, ලුණු සහ කෑලි මිරිස් අපිට රාමයන් එක හදන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ටික තමයි රාමයන් එක හදන්න අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය. හරි එහෙනම් වැඩි කතා කරන්න ගියොත් එහෙම බඩගින්න යනවා. ඒක නිසා අපිට අග්ගාලා ගිහින් රාමයන් එක හදලෙමු. හරි. අපි දැන් හදමු. මුලින්ම තාච්චි ලිපේ තියලා ඒක රත් වෙනකොට තෙල් ටිකක් දාගන්න. තෙල් ටික රත් වෙනකොට සුදු ලුණු ටිකක් දාලා සුදු ලුණු ටික රන්වන් පාට වෙනකම් බැද ගන්න. සුදු ලුණු ටික රන්වන් පාට වෙනකොට බී ලුණු ටිකයි කරපිංචයි අවුමිරිස් කරලයි දාගන්න. හොඳින් කලවම් කරන්න. සේරම රන්වන් පාට වෙද්දී කෑලි මිරිස් ටිකක් එකතු කරලා පස්සේ කැරට්, ගෝවා, ලීස් ටික එකතු කරලා හොඳින් කලවම් කරන්න. මතක ඇතුව ලුණු ටිකක් දාගන්න. එළවලු ටික ටිකක් ටෙම්පරාදු වීගෙන එද්දී මම අර කාගිල්ස් එකෙන් ගෙනාපු කැරට් ප්ලේට් එකෙන් ටිකක් දාගන්නවා. පස්සේ බම්බරු ටිකකුත් දාගන්නවා. ඒ ටිකත් හොඳට කලවම් කරලා සෝයා සෝස් මූඩි 3 දාගන්න. දැන් ටිකක් එළවලු ටික තඹ ගන්නයි තියෙන්නේ. එළවලු ටික ටෙම්පරාදු වීගෙන එද්දී අපි නූඩල්ස් ටික එකතු කරගමු. ඊට පස්සේ නූඩල්ස් ටික වැහෙන ගානට වතුර එකතු කරන්න. මට නම් වතුර අඬු කෝප 5ක් වගේ ගියා. දැන් නූඩල්ස් ටික ටිකක් වෙලා තඹ ගන්න. නූඩල්ස් ටික තැම්බීගෙන එද්දී අපි මේකට බිත්තර එකතු කරමු. ඔයාලට පුළුවන් කැමති නම් බිත්තර 2ක් 3ක් හරි එකතු කරගන්න. හොඳද? දැන් හොඳට කලවම් කරන්න. බිත්තර කෑලි ටිකක් තැම්බීගෙන එනකොට අපි මේක ලිපෙන් බාගමු. ඔන්න දැන් අපේ රාමයන් එක හරි. අපි ටක් ගාලා මේක ඩිෂ් 3කට දාගමු. හරි. දැන් නම් සුවඳේ බෑ. එහෙනම් අපි ටක් ගාලා කොරියන් යන්නේ නැතුව ලංකාවෙ ඉඳන් රාමයන් එක කමු. කොරියන් රාමයන් එක හදලා ඉවරයි. හරිම සුවඳයි. මම ගොඩක් සැර දැම්මේ නැහැ. මොකද කුෂීට නූඩල්ස් එකක් හරි දෙන්න ඕන නිසා. ඉතින් අපි එහෙනම් කාලා බලමු කොහොමද මේකේ රස කියලා නේද? මම ගොඩක් අඩුවම ගොඩක් මෙයා වරගෙන
ඉතින් ඔයාලට කොරියන් යන්න ඕනේ නැහැ රාමෙන් කන්නේ නේද? ඉතින් මමත් ආසයි තාම හැබැයි මට හම්බුන්නේ නැහැ අර කොරියන් ඩ්‍රාමාස් වල හදන රාමෙන් පැකට් එකක් ගෙනල්ලා කන්න මම ගොඩක් ඔය කීල්ස් වල කාගිල්ස් වල ආපිකෝ එකේ ඉඳන් බලලා තියෙනවා. හැබැයි තාම මට හම්බුන්නේ නැහැ ඒක පැකට් එකක් අරගන්න. මම හිතන්නේ රුපියල් 400ක් හරි 500ක් හරි වගේ වෙනවා ඉන් පැකට් එකක්. ඉතින් මම ඩිෂ් 3කට බෙදුවා මම හදපු රාමෙන් එක. කුෂී නම් කන්න මං හිතන්නේ කුෂී කයි කියලා. මොකද එයා නිකන් නූඩ්ල්ස් කෑවට ටෙම්පරාදු කරලා කනවා අඩුයි. හරි එහෙනම් අපි බලමු ගෙදර සරල එළවලු දාලා ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන් මේ කොරියන් රාමෙන් එක ශ්‍රී ලංකාවේ ඉඳන් මේ බජට් කිචන් එකේ ඉඳන් කොහොමද අපි කන්නේ කියලා. රස්නේද? මට අම්මගේ ඩිෂ් එක රසයි. ලුණු මදි? අම්මා ගාව. කරින් බෑ. අම්මට නම් ලුණු චුට්ටක් මදිලු. අම්මා නේද මදිය? ලුණු චුට්ටක් මදි. හැබැයි හරිම රසයි. ලුණු චුට්ටක් තව වෙන්න ඕනේ. මම ලුණු ටිකක් දාන්න මේ. ඒක ලුණු ඉවරයි. මම කන්න. උතාර පුතාට පොඩේ ෆොටෝ ගන්න ඕනේ. ඔව්. අස්පයිනේ. අසයිනේ නේද? කේ. ඉතින් මේකට කොත්තුමි පැකට් එකක් සාමාන්‍යයෙන් ඔය ෂණික නූඩල්ස් පැකට් එකක් එකතු කරාම මේ රස තවත් වැඩි කරගන්න පුළුවන්. ඒ වුණාට ඒක කන්න හොඳ නෑ නේද? ෂණික නූඩල්ස් අපි කියනවනේ කෑමට නුසුදුසුයි කියලා නේ. පිළිකාකාරක තියෙනවා, අරව මේව තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මම ෂණික නූඩල්ස් පැකට් එක මේකට එකතු කරන්නේ නැතුව සාමාන්‍ය අපි ගෙදර හදන නූඩල්ස් පැකට් එක මේකට එකතු කරේ. ෂණික නූඩල්ස් එක එකතු කරොත් මේකේ රස ඊට වඩා වැඩි කරගන්න පුළුවන්. නමුත් ඉතින් අපි එහෙම කරන්න ඕනේ නෑ නේද? දැර දැර වහ කන්න ඕනේ නෑනේ. ඒක නිසා අපි මේ විදිහට රාමෙන් කමු. හැමරට එක. ඒක කන්න. එයාට ඇති ඇති. Kan? Ada luti kamada? Lisui goai carrot iti. Tama. Ice in my veins, I've been driving this train. Years in this lane, there's no stopping this flame. Cause I came to the game and I changed it to play how I like, rearranged it to my own domain. Yeah, I got what it takes, made lots of mistakes, taking shots, skipping breaks, feeling lost, feeling great, popping off, singing straight, never stopped, never changed. All the squad here to play and I've got something to say, yeah. I work. Hari, ඉතින් ඔන්න ඔහොමයි කොරියන් රටේ හදන රාමියොන් එක අපේ මේ සරල බජට් කිචන් එකේ හදලා අපි රස බැලුවා. ඉතින් චුට්ටක් ලුණු නම් මදි මගේ රෙසිපි එකේදී. ඉතින් අපි නම් ගොඩක් කොහොමද ලුණු අඩුවෙන් තමයි කන්නේ. මට නම් ඒක ගාණක් උන්නේ නැහැ. අම්මලා ලුණු ටිකක් ඉහාගෙන තමයි කෑවේ. හබියට ලුණු අඩුවක එච්චර ගාණක් උන්නේ නැහැ. අපි කට්ටියම කෑවා. කුෂිත් කෑවා. මං හිතුවේ නෑ කුෂි හැදුවට කයි කියලා. ඉතින් හරිම රසයි. කිසිම රසකාරක ද්‍රව්‍යයක් පාවිච්චි කරන්නේ නැතුව සාමාන්‍ය අපි ගෙදරදී පාවිච්චි කරන එළවලු සහ සරල අමුද්‍රව්‍ය භාවිත කරලා තමයි මම ওই රාමෝන් එක හැදුවේ. ඉතින් සුප් එක වගේ කියන්නේ සුප් එක ටිකක් වැඩිපුර තියාගන්න කැමති අය වැඩිපුර වතුර ටිකක් දාන්න. සුප් එක අඩුවෙන් තියාගන්න කැමතිව නූඩල්ස් එළවලුත් එක්ක වැඩිපුර කන්න කැමති අය පොඩ්ඩක් හින්දලා මේක හදාගෙන කාලා බලන්න. ඉතින් හරිම රසයි. මම ගොඩක් කැමතියි මගේ කිචන් එකේදී අලුත් කෑම වට්ටෝරු අත්හදා බලන්න. ඉතින් බය වෙන්න එපා. ඒවට මොකක් හරි ඇලර්ජි එකක් හරි අජීර්ණයක් හරි වෙනවා නම් මම මේ වීඩියෝස් වලට දාන්නේ නැහැ. මොකද මම අර කලින් කිව්වා වගේ සතියක් ආපස්සට ගිහින් තමයි මම මේ වීඩියෝස් කරන්නේ. ඉතින් ඒක නිසා කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලට වෙනම කෑම වලට ඇලර්ජි එකක් වෙන්නේ නැත්නම් මම මේ try කරන අලුත් කෑම කෑවයි කියලා කිසිම
ආසාත්මිකතාවයක් ඔයාලට ඇති වෙන්නේ නැහැ. හරි එහෙනම්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලත් මේ වගේ ගෙදරදී try කරන අලුත් රෙසිපි අපේ බජට් කිචන් එකට දෙවන්න. අපි කැමතියි ඔයාලත් එක්ක එකතු වෙලා ඒවා මේ අපේ පුංචි කුස්සියේ හදන්න try කරන්න. පල්ලෙහා තියෙන WhatsApp number එක ඔයාලට පුළුවන් ගාලා type කරලා WhatsApp number එකට අපිට එවන්න. එහෙනම් සුපුරුදු පරිදි ලබන සතියේ ඔයාලගේ රෙසිපි එකකින් නැවත හමු වෙන්න බලාපොරොත්තු වෙන අදට බජට් කිචන් එකෙන් සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුවදායි සතියන්තයක් වේවා. සායුනාරා. කොම්බන්වා. එන්න කියමු අපි. බුකුන් තම නූඩල්ස් කාලා උඩට තෙන කුසියා. කිය. සායුනාරා. අර ඒක කැමරාවට. සායුනාරා. ෆ්ලැන් කිස් එක දෙන්න.